Number six. What is your preferred name? ඒ කියන්නේ මොකක්ද? බෞද්ධ ආගම නම. ඔව් ඒ කියන්නේ ඔබ අහ වඩා කැමති නම මොකක්ද? නෑ එක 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 නම් නේ කැමති. එතකොට ඒක හරි වැදගත්. හරිද? What is your preferred name? තව තියෙනවා what is your nickname කියන්නේ? What is your nickname? ඒ කියන්නේ කෙටි නමක් තියෙනවා. හරිද? ගෙදරට කියන්නේ. ආන්නේ වගේ නේද? දැන් ගමේ දැන් මේ පැත්තේ හුඟක් අය මොනවද කියන්නේ? සුදු කියනවා, කළු කියනවා නේද? එක එක නම් කියනවා. මේ සුදු කියන්නේ ආදරයට, කළු කියන්නේ ආදරයට. වෙන රටවල කළු කිව්වොත් ගුටි කණ්ඩ වෙනවා. නේ බාන් සංස්කෘති වල වෙනස නේ. දැන් එතකොට what is your preferred name හැමෝගෙම කැමති නම් වෙනස්. දැන් මම ඉංග්ලන්ඩ් වල වැඩ කරනකොට සමහර අය මට has කිව්වා. මට ඉතින් පෙන්නන්න බෑ. නම කියන්නෙම නෑ. හරිද? එක්කෝ ආරාම් කියනවා. හරිද? ඒ මුළු නම කියන්නේම හසලාකා ආරාම් පවුලා. ඉතින් ඔහොම ඒවා අහගන්න ඕනේ නෑනේ. සරි මම රට දාලා මේ ආවා. හරිද? ඉතින් ඒක හන්ද හුඟක් රටවල නික් නේම්ස් ෂෝට් නේම්ස් පාවිච්චි කරනවා. අපේ නම් ඒගොල්ලන්ට කියාගන්න බැරි හන්ද. චීනුන්ගේ නම් කියන්නම බෑ. හරිද? ඒක හන්ද ඔක්කොම චීන අයට තියෙනවා ඉංග්‍රීසි නම. හරිද? ඉතින් ඒගොල්ලා ඒක නෙමෙයි ඇත්ත නම. හරිද? ඉතින් නම හරියට කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් සුද්ද මගේ නම හරියට කියන්න නැති හන්ද මම රට දාලා ආවා. එතකොට දැන් මම නම් දැන් එතකොට දැන් දැන් what can I call you, what is your preferred name, what is your nickname ඔය ගොඩක් විදියට අහනවා. දැන් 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 හිතුව මගේ පන්තියට ආවා පිටරටෙක් කෙනෙක් කියලා. එතකොට දැන් පිටරට ජනාධිපතිටත් අම්මා තාත්තටත් නමෙන් කතා කරන්න ඉඩ තියෙනවානේ. හරිද? ඒ උඟලගේ සංස්කෘතිය. එතකොට ඒ වගේ කෙනෙක් ඇවිල්ලා අහන්න පුළුවන් මේ මං ඔයාට මොකක් කියලාද කතා කරන්න කියලා. හරිද? දැන් මගේ ඉගෙන ගන්න නෙන්නේ. එතකොට මං කියන්නේ මට ඔය නම් හරියන්නේ නැහැ. Please call me sir කියන්න. Please call me sir. මොකද ඔය පටල ගත්තාම සංකීර්ණයි. එතකොට මගේ වගේ වාස දෙගුණයක් වුණත් පන්තියට આવොත් මම sir. එයින් පිට ඒක වෙන කතන්දරයක්. රයිට්? ඔය දේක පටල ගත්තාම ඉගෙන ගන්න බෑ. ගුරුවරයාට ගරු කරේ නැත්නම් ඉගෙන ගන්න බෑ. ඔක පටල ගන්න බෑ. එතකොට මම කියන්නේ please call me sir again. Please call me sir. Very good. දැන් ඕක ලෑස්ති වෙලා ඉන්න ඕනේ. රට ගියාම අනිවාර්යෙන් ෂෝට් නම් එකක් හුඟක් රටවල් වල අහනවා. රයිට්? Very good. නම්බර් එක මොකද්ද කරේ? සික්ස් එතන ඉවරයිනේ. රයිට්. එහෙනම් ඕක හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ අපි ග්‍රැමර් කරේ නෑ නේද? සික්ස් එකේ මොනවද තියෙන ග්‍රැමර්? What is your preferred name? Preferred කියන්නේ භාවිතාවන නම. වඩාත් කැමති. Preferred වඩාත් කැමති. Is කියන්නේ කොයි කාලේද? Present tense. ඒකද බහුද? ඒක. ඔච්චර තමයි ග්‍රැමර් තියෙන්නේ. හරි. අමාරු වචනත් එච්චරයි. Okay. එහෙනම් නම්බර් 6 හොඳට කටපාඩම් කරන්න. 7 වලට යන්න ඊට පස්සේ. ජය වේවා.